ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැම විටම මේ රටේ බහුතර ජනතාව අදහන ආගම අනුව බුද්ධඝමට මූලිකත්වයේ දිය යුතුයි කියන ප්‍රතිපත්තිය තමයි අපි හිටියේ එක පක්ෂ නිර්මාතෘවරයා ඉඳලා අද දක්වා පවතින ප්‍රතිපත්තිය. අනෙක් සියලු ආගම්වලටද නිසිතැන ලැබිය යුතුයි කියන වැඩපිළිවෙල තුල සිටින්න. මේ රජයේ යටතේ ඒ තත්වයන් විකෘති වෙලා තියෙන වාතාවරණයක් තුල තමයි මේ ආගම් විරෝධී යම් යම් පිරිස් සමාජය තුල විවිධ වැඩසටහන් කරන්නේ, විවිධ ප්‍රකාශ නිකුත් කරන්නේ. ආණ්ඩුව හරි දේශපාලන ප්‍රතිපත්ති කියනවා නම් ඒ වෙනුවෙන් අදාළ වැරදි කරන උදවියට සම්මත නීති අනුව යම් දඩුවමකට ලක් කරන්නට ඕ ඒ දේ කරනවා නම් මේ වගේ තත්ත්වයක් උද්ගත වෙන්නේ නැහැ. ඒ නිසා එක පැත්තකින් ඒක දෙවෙනි එක සමහර විට රටේ ජනතාවට බලපාන සුවිශේෂ ගැටලුකාරී ප්‍රශ්න තියෙනකොට ඒවා තාවකාලිකව අමතක කරන්නට යම් වෙනත් මාතෘකාවක් රජය ඉදිරිපත් කරනවා. අපට ඉදිරි අනාගතය තුල බලා ගන්න පුළුවන් වෙනවා ආණ්ඩුව ඔය ක්‍රම දෙකෙන් මොන ක්‍රමවේදයේද ක්‍රියාවට රංවන්නේ කියලා.